සුබ දවසක් ඔයාලා හැමෝටම. මම අද කතා කරන්න යන්නේ Excel ගැන. මොකක්ද මේ Excel කියලා කියන්නේ? ඇත්තටම Excel කියන්නේ workbook එකක්. මෙතනින් මේකෙන් අපිට ගොඩක් දේවල් කරගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයගොල්ලන්ගේ දත්ත නිසියාකාරව ආරක්ෂාකාරීව පිළිවෙලට ලේසියෙන් ගබඩා කරගන්න පුළුවන් software එකක් තමයි මේ Excel. ඉතින් අපි බලමු කොහොමද මේ Excel sheet එකේ අපේ දත්ත ගබඩා කරගන්නේ කොහොමද කියලා. මෙතන තියෙනවා මම කලින් හදාගත්ත Excel sheet එකක්. මම මේක තමයි දැන් ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ කොහොමද මේ විදිහට Excel sheet එකේ දත්ත ගබඩා කරගන්නේ කියලා දෙන්න යන්නේ. අපි මුලින්ම මෙන්න මේ table එක create කරන්න හැටි ඉගෙන ගමු. මම මෙතන ගන්නේ ඔයගොල්ලෝ හිතන්නකෝ මේක daily sales කරන කෙනෙක් ඉන්නවා. එයාට සති දවස් 7 එයාට අවශ්‍ය එයා එකතු කරගන්න මුදල් ප්‍රමාණය එන්ටර් කරගන්න අවශ්‍යයි මේ විදිහට පිළිවෙලට. අන්තිමට අපිට ටෝටල් එක ගන්න පුළුවන් ඔටෝමැටිකලි. අපි ඒක බලමු කොහොමද කරන්න කියලා. මුලින්ම අපි ටේබල් එක ක්‍රියේට් කරගෙන ඉමු. මේ විදිහට මෙතන ඔයගොල්ලන්ට පේනවා පල්ලෙහා මට කැමති ප්‍රමාණයක් මෙහෙම ෂීට්ස් ගන්න පුළුවන්. මේ ප්ලස් මාක් එක ක්ලික් කරාම ඔයගොල්ලන්ට මේ පේනවා new sheets කියලා ගන්න පුළුවන්. මේක අපිට ඕන ප්‍රමාණයකට zoom කරගන්න පුළුවන්. මේ විදිහට පොඩි කරගන්න පුළුවන්. මේ පේනවනේ. මෙතනින් අපිට හදාගන්න පුළුවන්. හරි. මම දැන් යනවා අලුත් Excel sheet එකකට. ඔයගොල්ලන්ට පුළුවන් මෙහෙම right click කළා මේක rename කරගන්න පුළුවන් මේ විදිහට. මම දෙනවා my worksheet කියලා. මම එකක් හදාගත්තා. මුලින්ම බලමු මේ පැත්තට row එකක් ක්ලික් කරගන්න ඕනේ අපි. මේ පැත්ත rows පල්ලෙහාට columns මෙහෙම ක්ලික් කරලා drag කරන්න මේ විදිහට. එතකොට අපිට ගන්න පුළුවන්. මම ගන්නේ ඔයගොල්ලන්ට මෙතන පේනවා මම මෙතන අරගෙන තියෙනවා columns 13ක් මම අරන් තියෙනවා. හරි. මම දැන් යන්නේ ඊළඟට මගේ worksheet එකේ මේ විදිහට අපි මුලින්ම ගමු rows. මම මෙතන h වෙනකන් ගන්නවා. මට අවශ්‍ය ප්‍රමාණයට මෙහෙම drag කරලා ගත්තාම මෙතන තියෙන ඔයගොල්ලන්ට පේන merge මෙතන options වගේක් තියෙනවා. මෙතන තියෙන merge and center, merge across, merge cells, unmerge cells කියලා. මට අවශ්‍යයි මේ මැද්දේ තියෙන ඉර ටික අයින් කරලා මේ cell එක මේ row එක විතරක් හරියට ගන්න. හරි. මේ බලන්නකො merge and center දුන්නාට පස්සේ මේ විදියට එනවා. දැන් අපිට හිතන්න පුළුවන් මේ හරි මම මෙහෙම මේ එකපාරක් දෙපාරකට ක්ලික් කරලා ගන්න. මොකටද මම එකපාරම මේක දෙකම ක්ලික් කරලා ගන්න පුළුවන් කියලා හිතුවොත් ඉතින් බලන්නකො මොකද්ද වෙන්නේ කියලා. එතකොට වෙන්නේ මේ rows දෙකේම මේ ඉර ටික අයින් වෙලා ඒ rows දෙකම එකක් විදියට තමයි පෙන්වන්නේ ඒගොල්ලෝ. එතකොට අපිට පුළුවන් මේක ආයෙමත් ක්ලික් කරලා unmerge කරගෙන එක row එකක් විතරක් ක්ලික් කරලා අර විදිහටම ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට දෙනවා. හරිනේ. දැන් මට මේක පේන්නේ නැහනේ. අපි ඒක පස්සේ කරමුකෝ. ඊට කලින් අපි මේ අවශ්‍ය data ටික enter කරගෙන ඉමු. මෙතන daily sales 7th week. ඔයාලට මේක පේන්නේ නැත්නම් මම zoom කරන්න. daily sales අපි enter කරගන්න එහෙම ක්ලික් කරලා. අමාරු නැහැ මේක. හරිම ලේසි. මේ පොඩි options වගේක් විතරයි තියෙන ඔයගොල්ලන්ට දැනගන්න. ඊළඟට 7th week. මෙතන ඔයගොල්ලන්ට පේන ඇති මේ TH එක යටට ඇවිල්ලානේ තියෙන්නේ. මේක කැතයිනේ මෙහෙම තියෙනකොට. අපිට පුළුවන් මේක මෙන්න මේ වගේ format cell ගිහිල්ලා මෙතන option එක superscript දෙන්න. okay. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙන්න මේක මේ වගේ පෙන්නනවා. දැන් අපිට මේක බෝඩ් එකක් හදා ගන්න ඕනේ. මෙතන කැතයිනේ. දැන් මේක අපිට පේන්නේ නැහනේ. අපි මෙහෙම ක්ලික් කරා මෙතන ඔයගොල්ලන්ට පේනවා කොටුවක එකක් තියෙනවා. මෙතන ක්ලික් කරලා ගන්න. මෙතන ඕන තරම් ඔප්ෂන්ස් තියෙනවා. ඔයගොල්ලන්ට ඕන විදිහ එකක් ගන්න පුළුවන්. මම මෙතන ගන්නේ all borders. මොකද මට වටේම බෝඩ් එක ගන්න ඕන නිසා. හරි. ඊළඟට මම යනවා මෙන්න මේ සයිඩ් එකේ තියෙන මේ කොටු ටික හදා ගන්න. දැන්
මෙතන ඉඳලා මෙහෙම ක්ලික් කරා. මට උවමනා ප්‍රමාණය තමයි මම ගන්නෙ. මම මේක ගන්නවා එක සෙල් එකක් විදිහට. මම කොටු ගන්නවා පල්ලෙහාට 13ට වෙනකම්. sorry 15ට වෙනකම් මම ගන්නවා. අරගෙන මම මෙතන දැන් මට මේක merge and center දෙන්න ඕනේ. මම කෙලින්ම මෙතන all borders දුන්නා. හරි. ඊළඟ කොටු ටිකත් මම මේ විදිහට හදා ගන්නවා. හැබැයි ඊළඟට second option එකේ අපිට තියෙන්නේ මෙතන මෙන්න මේ දැක්කනේ මේ විදිහටනේ Sunday මේ days ටික වෙන් කළා sales ටික වෙනම දාන්න ඕන. මම ඒ නිසා මේක මෙහෙම වෙන් කරලා ගන්නවා. තුනක් මම ගන්නවා. මේ කොටු ටික විතරක් මම ගන්නවා. merge and center කරලා මොකද මට sorry merge and center නෙමෙයි අපි එතෙන්ට දෙන්නේ merge across. දැක්කද? ඊට පස්සේ අපි ඒක bold කරගන්නවා. අපි border එකක් දාගන්නවා. මොකද අපිට පේන්නේ නැහනේ. හරි. ඊළඟ ටිකත් ඒ විදිහටම select කරා. පල්ලෙහාට ඇඳලා මෙහෙම merge center නෙමෙයි දෙන්නේ merge across. හරි. ඊට පස්සේ ඒකත් අපි මේ විදිහට borders දාගන්නවා. හරි. දැන් අපි table එක හදාගෙන ඉවරයි. දැන් අපිට අවශ්‍යයි මේක දත්ත ටික එන්ටර් කරගෙන ඉමුකෝ අපි ඉස්සෙල්ලා. මම මෙතන දානවා day number. ඊළඟට day ඊළඟට sales මුලින්ම ඕගොල්ලෝ මෙන්න මේක දැන් අපිට මේකේ කලර්ස් දාගන්න ඕනනේ. අපි මුලින් කලර්ස් දාගෙන ඉමු. මෙතන බලන්නකො මෙහෙම ක්ලික් කරා අපිට අවශ්‍ය කලර් එක අපිට මෙහෙම දාගන්න පුළුවන්. අපි වැඩි ඩාර්ක් කලර් එකක් දාන්නේ නැහැ. මොකද අපිට ඒතර පේන්නේ නැහනේ. මේ විදිහට ඕගොල්ලෝ කැමති පාටක් දාගන්න පුළුවන්. හරි. මේවා දැන් අපිට මෙන්න මේ වගේ ඒවා මෙහෙම ක්ලික් කරපු ගමන් දැක්ක නේද? අර ඔක්කොම ටික කොපි වෙලා එනවනේ. එහෙම නෙමෙයි මේක ගන්නෙ. අපි control Z එකක් දීලා මේක කලින් තිබුණ විදිහටම ගන්නවා. මෙන්න මේක මෙහෙම ක්ලික් කරලා ඔයගොල්ලෝගේ keyboard එකේ shift button එක ඔබාගෙන මෙන්න මෙහෙම ක්ලික් කරගෙන යන්න පල්ලෙහාට. එතකොට මේ විදිහට ආයි කොපි වෙන්නේ නැහැ. අපිට ඊට පස්සේ අතෙන්ට ගිහිල්ලා කැමති කලර් එකක් දෙන්න පුළුවන්. මෙන්න මේ වගේ. හරි. අනිත් ඒවත් ඒ විදිහටම ක්ලික් කරා shift button එක press කරගත්තා. මේ විදිහට අනිත් ඒවටත් ක්ලික් කරගෙන අපි කලර් එක දෙන්න පුළුවන්. හරිනේ. නැත්තම් වෙන්නේ අරක copy paste වෙලා යන එක. හරි. දැන් ඔයගොල්ලෝගේ table එකේ දත්ත enter කරගන්න විතරයි තියෙන්නේ. දැන් බලමු අපි මෙන්න මේක. 1 මම මේකේ දැන් මෙන්න මේ දැක්ක නේද ඔයගොල්ලෝ දැන් මේ ඉලක්කම් වුණත් මේ පැත්තට ඇවිල්ලානේ තියෙන අපිට ඒක align කරගන්න පුළුවන්. මෙන්න මෙතන align left තියෙනවා. අපි ඒක දුන්නාම align left වෙනවා. ඒ වගේ මුලින්ම අපිට එතන ඉස්සෙල්ලා enter shift එක ඔබාගෙන අපිට enter කරගෙන ඉන්නත් පුළුවන්. ඒක වැඩිමත් ලේසි. නැත්නම් ඔයගොල්ලෝ කැමති විදිහකට මෙහෙම enter කරගන්න පුළුවන්. මේ විදිහට දුන්නා 4 5 6 7 days වලත් ඒ විදිහටම අපිට කින් එක ගන්න අමාරු නිසා අපි මෙන්න මේ විදිහට drag කරලා ගත්තා. align එක ක්ලික් කරා. දැන් අපිට days ටික දෙන්න පුළුවන්. අපි Sunday ඉඳලා පටන් ගන්න.
දැන් මෙතන මට ඕන නම් මෙහෙම මගේ වර්ක්ෂීට් එකෙන් කොපි කරලා මේ විදිහට ගන්න පුළුවන්. කොපි කරද්දි මේ ඔප්ෂන්ස් ටිකත් එක්කම තමයි කොපි වෙලා එන්නේ. දැක්කද? මෙතන ක්ලික් කරා Control V. එක්කනේ ලස්සනට ඒක කොපි වෙලා එනවා. ඊට පස්සේ මේ පැත්තේ දැන් අපිට දාගන්න තියෙන ටෝටල් එක. දැන් මේක දානකොට ඔයගොල්ලන්ට මෙන්න මෙතන පෙන්නනවා මේ වගේ මාක් එකක්. accounting number format as dollar euros or other currency ඔක්කොම තියෙනවා මෙතන. අපි මේක ක්ලික් කරලා බලමු මොනවද මේකේ තියෙන්නේ කියලා. more account options ගියා. මෙතන තියෙන මෙන්න මේ වගේ box එකක් වෙනවා format cells. මෙතන අපි select කරගන්න ඕනේ currency කියලා. currency දීලා මෙතන ඔයගොල්ලන්ට පුළුවන් මෙහෙම decimal ගාන අඩු වැඩි කරගන්න පුළුවන් මෙතන. මම ගන්නවා decimal places දෙකක් විතරක්. ඔයගොල්ලන්ට කැමති නම් ඊට වැඩි ගාණක් ගන්නත් පුළුවන්. normally ඉතින් අපි පාවිච්චි කරන්නේ decimal places දෙකයිනේ. ඊට පස්සේ මෙතන symbol එක ළඟට ගිහිල්ලා අපි ලංකාවේ නිසා LKR දෙනවා. L අකුර ක්ලික් කරලා බලන්න මෙතන options ඇති LKR මේ තියෙන්නේ. දීලා ඕකේ කරා. ඊට පස්සේ අපිට පුළුවන් අපේ ටෝටල් එක එන්ටර් කරගන්න මේ විදිහට. දැක්කද? ඔන්න ඔය වගේ ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. ක්ලික් කරලා ආයිමත් මේ විදිහට ඔප්ෂන් එක හදා ගන්න පුළුවන්. ඉතින් මම දැන් ඔයගොල්ලන්ට ටේබල් එක හදන ටික කියලා දුන්නා. ඊළඟට දැන් මගේ වීඩියෝ එකේ වෙලාවත් බලන්න ඕනේ. මොකද ඔයගොල්ලන්ට බලන්නත් ලේසි වෙන නිසා මම වීඩියෝ එකේ වෙලාව පොඩි වෙලාවක් ගන්නෙ. ඊළඟ වීඩියෝ එකේදී ඔයගොල්ලන්ට මම ඊතුරු ෆෝමියුලාස් ටික කියලා දෙන්නම්. මෙතන ටෝටල් එක 1 by 1 විදිහට මේ ගන්නෙ කොහමද, විවිධ ෆෝමියුලාස් පාවිච්චි කරලා ගන්න හැටි මම ඔයගොල්ලන්ට කියලා දෙනවා. ඉතින් මම අද මේ වීඩියෝ එකෙන් මෙතනින් නවත්තනවා. ඕගොල්ලන්ට ඊළඟ වීඩියෝ එකේදී බලා ගන්න පුළුවන් කොහොමද මේ ටෝටල් එක විවිධාකාරයෙන් ගන්න කියලා. ලස්සනට අපි ඊළඟ සතියේ අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු. එහෙනම් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.